දරුව දෙලේ වුණා වන් ගැබක තනි වුණා සොයන්න බැරි තැනක සැඟවුණා කඹුරු පිටියේ ඉපදුණා වෙළඳ ලොවක රජ වුණා උපාලි නම ලොවට හුරු වුණා උපාලි විජේවර්ධන ඇසේ වියෝගේ ආදුන උපාලි විජේවර්ධන අසූතුනේ ජනවාරි මස අද තමන්ගේම ජෙට් යානයකට නැග හිතවත් සේවක පිරිසද අතළඟ ලංකාවෙන් පිට වූ වග පෙබරවාරි මස 13 වැනි දිනේ ආපසු වෙන්නට ගුවනට තිවිසුනේ ඒ ගමන තවමත් නැත අවසන් වුනේ අභිරාස කිමිය තව නැත හෙළි වුනේ උපාලි විජේවර්ධන ඇසේ ඔබේ ආදුන ඇසේ වී ඔබේ යහගුණ මුහුදට වැටුණා යයි සැක ඇති කොට කලක්කාව මුළු පෙදෙසම වට කොට සිංගොස්මාමුදේ මතු පිට සෙව්වාදිවරෑනුට කා පිට පිට ගගන තලය සැම තැනකම සැරි සරා සයිු තලය හැම බිඳුවම පෙර පෙරම් ලෝම සොයපු බවනි බරුය වෙර දරා කෝම කඳුරු බිඳු නැගයි නෙත පුරා උපාලි විජේ වර්ධන ඇසේ වී ඔබේ අහදුන උපාලි විජේවර්ධන ඇසේ වී ඔබේ අහදුන සම්මල් වතු පිටි දස දෙස හිමි කර කරම සී කර සාසන් දෙනෙකුගේ දිවි මඳ හෙළි කර ආසන් ඔබ කළ සේවය නෙකයුර තමට රටට සැමදා සේවය කොට මුල් තැන දුන්නා ඔබ හෙළ සිරෙතට සෙත් පතනි මුලක් වැසි අපි ඔබ හට ඔබ ජීවත් වන බව සිකුරුයි මාහට උපාලි විජේවර්ධන උපාලි විජේවර්ධන ඇසේ වී ඔබේ ආ